මේ තියෙන්නේ INNOVEX 32 inch no display TV එකක්. backlight issue එකක් තමයි මේ TV එකේ තියෙන්නේ. මේ තියෙන්නේ TV එකේ repair එක කරගත්තට පස්සේ පේන විදිය. සුබ දවසක් හැමෝටම. මේ තියෙන්නේ INNOVEX 32 inch TV එකක්. මේකේ power ඔක්කොම ගන්නවා, TV එක on වෙනවා. ඒ වුණාට මේකේ display එක පෙන්වන්නේ නැහැ. ගොඩක් වෙලාවට backlight reason එක වෙන්න පුළුවන්. මොකද display එකට panel එකට තට්ටු කරත් backlight පෙන්වන්නේ නැහැ. එහෙම නැති වුණොත් VGH voltage machine එකලත් ආක් වෙන්න පුළුවන්. backlight එකට කරන්නේ නැතුව ඒ දෙකම වෙන්නත් පුළුවන්. මම මේකේ ගලවල voltage ටික check කරගන්න. ඔයාලට පේනවා panel එකේ light එක පෙන්වන්නේ නැහැ. ඔයාලගේ backlight ගිහිල්ලා නම් TV එක වැඩ කරනවා. ඒ වුණාට රූප පෙන්වන්නේ නැහැ. තට්ටු කරාම light එක ඇතුලෙන් පෙන්වනවා නම් backlight වැඩ VGH voltage machine එක තමයි වෙන්නේ. මම TV එකට power එක දීලා බලනවා මේ විදිහට. දැන් power supply එකට ගහලා power එක දෙනවා. ඔයාලට පේනවා දැන් TV එකට power එක ඇවිල්ලා තියෙන red light එක පත්තු වෙනවා. අපි මේකේ power supply එකේ voltage check කරගමු. power supply එකේ voltage යනවාද කියලා මේ backlight වලට. ඒ වගේම T-con board එකේ voltage ටිකක් check කරගමු. T-con board එකෙන් voltage ටික හැදෙනවද කියලා panel එකට. මුලින්ම බලනවා මේ backlight වලට voltage යනවද කියලා. සමාවෙන්න ඕනේ හැමෝටම. මම මේ වීඩියෝ එකේ මේකේ මදර් බෝඩ් එකේ පවර් බෝඩ් එකේ වෝල්ටේජ් චෙක් කරන වීඩියෝ එක ගන්න නැහැ. මෙතනින් පස්සේ කෙලින්ම පැනල් එක ගලවන වීඩියෝ එක තමයි තියෙන්නේ. මොකද මට අර වීඩියෝ ටික ගන්න බැරි වුණා මේකේ වෝල්ටේජ් චෙක් කරන වෙලාවේ. මේකේ සම්පූර්ණ වෝල්ටේජ් එනවා, ඔක්කොම වෝල්ටේජ් හැදෙනවා. ඒ වගේම බෑක්ලයිට් වලටත් මේ TV එකේ වෝල්ටේජ් අවුට් වෙනවා. ඔය තියෙන backlight එක මැදේ තියෙන මේකේ layer එක. මේ තියෙන backlight එක set වෙලා තියෙන heat sink එක. මේක ඇන වලින් තමයි තියෙන්නේ. මේකෙන් backlight එක පන්නලා අපිට ගලව ගන්න පුළුවන්. මේකේ පොඩි ඇන පහක් තියෙනවා. එකෙන් ගලව ගන්නලා backlight එක remove කරගන්න ඕනේ. backlight පටිය. මේ තියෙන මම මේ විදිහට ගලවගත්ත backlight පටිය. ගොඩක් slim TV වලට මේ විදිහට තමයි backlight එන්නේ. අර ඔයගොල්ලෝ දකින්න normal අර LED පටිය වගේ එක මැදේ ලොකු light එක තියෙන light එක එන්නේ නැහැ. මේ වගේ තනි පටියක් තමයි එන්නේ වීදුරුව තියෙන එකට. වීදුරු නැති මොඩල් එකට නම් දෙපැත්තක backlight පටිය එනවා. මේකේ මැද්දේ glass එක තියෙන හින්දා තනි පටියෙන් තමයි විහිදවන්නේ panel එකට සම්පූර්ණයෙන්ම. මම මේ විදිහට මේකේ bulb ටික check කරගන්නම් multimeter එකෙන්. හැමෝම ගාව backlight tester එකක් නැහැ. ඒකින්ද මම මේ විදිහට multimeter එකෙන් test කරලා පෙන්නන්නම්. මමත් මේක තමයි ගොඩක් වෙලාට පාවිච්චි කරන්නේ backlight test කරගන්න. ඔයාලට පේනවා පළවෙනියට තිබ්බ බල්බ් තුන වැඩ කරන්නේ නැහැ. මම මුලින්ම බලපු මේකේ මේ පටියේ බල්බ් තුන තමයි පිච්චිලා තියෙන්න ඕනේ. අනිත් බල්බ් මම පෙන්නන්නම් ඔක්කොම check කරන් ගිහිල්ලා ඔයාලා සාමාන්‍ය normal LED බල්බ් check කරනවා වගේ මේ විදිහට check කරගන්න පුළුවන් backlight පටියේ බල්බ් ටික. මම මේකේ සම්පූර්ණ බල්බ් ටිකම check කරා. මේකේ පළවෙනි බල්බ් තුන තමයි පිච්චිලා තියෙන්නේ. සාමාන්‍යයෙන් අර LED light වලට එන normal 3 watt 3.3 බල්බ් තමයි තියෙන්නේ. 3.3 volt බල්බ් තමයි මේකේ තියෙන්නේ. මට ඕනනම් තිබ්බ මංගාව ඒ જાතිය බල්බ් තියෙනවා. මේ බල්බ් තුන විතර රීප්ලේස් කරලා බ්ලැක් ලයිට් හදලා දෙන්න. ඒ වුණාට TV එකක කවදාවත් ඒ විදිහට මේ බ්ලැක් ලයිට් පටි හදන්න එපා. මොකද මේ පටි අනිත් බල්බුත් කහ පාට නෙමෙයි නිකන් තැඹිලි පාට හුරු වෙලා තියෙන්නේ. මේවත් මාස 5ක් ගිහිල්ලා ආයි පාවිච්චි කරද්දී ආයි පිච්චෙනවා.
අපි ඒ වගේ හැදුවත් කස්ටමර්ට තව පාරක් ඊටම දරන්න වෙනවා. ඒ වගේම පැනල් එක අයි කරවල ඩැමේජ් වෙන්නත් පුළුවන්. මොකද පැනල් එක මම ඔයාලටත් කියන පැනල් එක කලවන්න එපා. දන්නේ නැති කෙනෙක් නම් හොඳට පළපුරුදු තියෙනවා නම් විතරයි ටීවී එකේ පැනල් එක කලවන්න. ඩිස්ප්ලේ එක ඩැමේජ් වෙන්න පුළුවන්. මම මේකට ඔරිජිනල් එන බෑක්ලයිට් පටිම තමයි දාගන්නේ. ඔයාලත් මේක ෂොප් එකෙන් ගද්දී බලන්න එනතවුනම් හරියටම බලන්න ඕනේ නැහැ. මොකද මේක අපිට බ්ලූ ටේප් එකකින් අලවන්න හරි පුළුවන්. ඔයාලා බලන්න මේකේ වෝල්ටේජ් එක හරියද කියලා. මම මේක චෙක් කරලා බැලුවා ෂොප් එකෙන් ගද්දී මේකේ වෝල්ටේජ් එක හරියට හරි. මං ගා තිබ්බ බෑක්ලයිට් පටියම බල්බ් වල ගානටම වෝල්ටේජ් එක මේකෙත් ගන්නවා. ඒකින්ද මේක සම්පූර්ණ හරි. මේ වගේ මේක නම් ඔරිජිනල් එක මේක හරියටම එනතවුත් ඔක්කොම වැටෙනවා. මේකට ආව බෑක්ලයිට් පටියම තමයි මේක. ඔයාලට මේකට ආව ඔරිජිනල් පටිය හොයාගන්න බැරි වුණොත් ඔයාලා වෝල්ටේජ් එක බලලා හරියට ගැලපෙන බෑක්ලයිට් එකක් බෑක්ලයිට් පටියක් හොයාගන්න. මම මේකේ පිටිපස්සේ තියෙන බ්ලූ ටේප් එක මේ විදිහට ගලව ගන්නවා. ඔයාලා බෑක්ලයිට් පටිය අලවද්දී ඔයාලා ඩබල් ටේප් ගහලේම අලවන්න එපා. ඔයාලා ඩබල් ටේප් ගහනවා නම් මේ වගේ බ්ලූ ටේප් එකක්ම අරගෙන බෑක්ලයිට් පටිය අලවන්න. මොකද මේ බ්ලූ ටේප් එකෙන් තාපය හොඳින් සන්නයනය කරන. ඒ වගේම මේකේ අලවලත් තියන් ඉන්නවා. නැත්තම් බෑක්ලයිට් එක හීට් වෙද්දී රස්නේ ඉරුවේ නැත්තම් මේ ප්ලේට් එකට බෑක්ලයිට් එක ඉක්මනට පිච්චෙනවා. ඒකින්ද ඒ දේ ගැනත් පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මේ ප්ලේට් එක හදලා තින්නේ මේකේ හීට් එක උරන්න. මේ හීට් එක උරනවා මේ ටීවී එකේ යට තියෙන තහඩු ප්ලේට් පැනල් එක. ඔය විදිහට රස්නේ ඉරුවේ නැත්තම් මේ ලයිට් ගොඩක් එළිය දෙනවා. ඒ වගේම ඉක්මනට රත් වෙන හින්දා ඉක්මනට පිච්චෙන්න පුළුවන් පැනල් එක හරියට සම්බන්ධ වුනේ නැත්තම් ලයිට් එක. මම මේ විදිහට එන දාලා බෑක්ලයිට් පටිය සෙට් කරලා තියෙන තහඩු ප්ලේට් එක සෙට් කරගන්නවා ෆ්‍රේම් එකට. මම දැන් මේකේ තහඩුවට නැත්තම් චැසි එකට රිෆ්ලෙක්ටර් ෂීට් එක මේ විදිහට දාගන්නවා. මේ සුදු පාටට තියෙන්නේ ඒ ෂීට් එක මේකෙන් එළිය යටට යන්නේ උඩට විතරයි විහිදවන්නේ. ඊට පස්සේ මම ලයිඩින් ගයිඩ් ප්ලේට් කියන ප්ලේට් එක දාගන්නවා. මේකෙන් කරන්නේ එළිය විහිදවන එක. කියන්නේ බෑක්ලයිට් එකෙන් එළිය වැටෙන්නේ එක පැත්තකට. මේකේ කොන් වලින් එළිය විහිද මේ අනිත් එළියට යන්නේ නැහැ. මේකේ මේ ප්ලේට් එක තුන් පැත්තක් කවර් කරලා තියෙන්නේ. එළියට යන්නේ නැති වෙන්න බෑක්ලයිට් සෙට් වෙන පැත්ත විතරයි ඕපන්. වලේ පැත්ත බලලා හරියට දාන්න. මේක එළියෙන් විහිදවන්නේ ඉස්සරහට පැත්තට විතරයි. ඊට පස්සේ මම අනිත් ෂීට් ටිකක් දාගන්නවා මේකට. මේක හරියට සෙට් කරගෙන. මෙතන ෂීට් සෙට් තුනක් වගේ තියෙනවා. ඩිෆියුසර් ෂීට්, ප්‍රිසම් ෂීට්, බොටම් පොලරයිසර් කියලා ෂීට් තුනක් තියෙනවා මෙතන. ලේයර් තුනක්. ඔයාලා ලේයර් තුනම හරි විදියට එක සයිස් එකට පැක් එකම සෙට් කරගන්න ඩිස්ප්ලේ එකේ ග්ලාස් එක උඩින් මේ විදියට. ඔයාලා මේක වෙනස් කරලා දාගන්න එපා. ඔයාලට පැනල් එකේ ප්ලාස්ටික් ෆ්‍රේම් එක දාගන්න බැරි වෙයි ඇතුළට සයිස් වෙනස් වුණොත්. හරියටම පැක් එක තියලා සෙට් කරගන්න. ඊට පස්සේ LCD ඩිස්ප්ලේ එක සෙට් වෙන ප්ලාස්ටික් ෆ්‍රේම් එක මේ විදිහට සෙට් කරගන්නවා. ඔයාලා මේ ග්ලාස් එක ඒ වගේම ලේයර් ටික හරියට සෙට් කරගත්තොත් මේවා හරියටම කට්ට ටිකට ඒ විදිහට දාගන්න පුළුවන්. ඔයාලා ඩිස්ප්ලේ කලින් ගලවන්න නැත්නම් ගලවන්න යන්න එපා. මේ ඩැමේජ් වෙයි කස්ටමර්ස්ලාගේ ටීවී. කලින් පුරුද්ද තියෙනවා විතරක් නම් මේ වගේ ඩිස්ප්ලේ එක ගලවලා ඔයාලට රීප්ලේස් කරගන්න පුළුවන්. LCD පැනල් එක පාස්ටික් ෆ්‍රේම් එක උඩින් මම මේ විදිහට සම්බන්ධ කරගන්නවා. මේකේ තියෙන කට්ටියට හරියට තියාගත්තා නම් LCD පැනල් එක ඔයාලට සෙට් කරගන්න පුළුවන් හරියටම. LCD පැනල් එකේ ටීකොන් බෝඩ් එක මම මේ විදිහට අන දාලා ෆ්‍රේම් එකට සම්බන්ධ කරගන්නවා. තාඩු ෆ්‍රේම් එකට.
දැන් ටීකොන් බෝඩ් එක සම්බන්ධ කරලා ඉවරයි. මේක chassis එකට එන දාලා දැන් ෆ්‍රේම් එක ඔටේ තියෙන ඇන ටික දාලා මේ විදිහට ෆ්‍රේම් එක හරියට සෙට් කරගන්න තියෙන්නේ. ඩිස්ප්ලේ එකට එන ෆ්‍රේම් එකත් මේ විදිහට සම්බන්ධ කරගන්න. මේකට තමයි බෑක් කේසින් එක ෆිට වෙලා යන වැටෙන්නේ. මේකත් LCD ඩිස්ප්ලේ එක උඩින් මේ විදිහට ෆිට කරගන්න තියෙන්නේ. මේකේ ලොක් තියෙනවා. ඔයා හරියට සම්බන්ධ කරොත් මේ ලොක් ටික වැටෙනවා. ඩිස්ප්ලේ එක වැරදියට එහෙම දාගන්න තියාගන්න එපා. කඩලයි කොන් වලින් තද වෙද්දි. ඊට පස්සේ මේකේ හීට්සින්ක් ප්ලේට් එකක් තියෙනවා. ඒක දාගෙන මේ විදිහට මම පවර් බෝඩ් එක සෙට් කරගන්නවා. මම මේකේ ගලවන වීඩියෝ එක දැම්මේ නැහැ. ඔයාලට සෙට් කරන වීඩියෝ එක දැම්මේ. මොකද මේ විදිහම තමයි අනිත් පැත්තට වෙන්නේ. ඒක හින්දා තමයි මම මේකේ ඇසෙම්බල් කරන වීඩියෝ එක දැම්මේ. రీ ඇසෙම්බල් කරන වීඩියෝ එක. නැත්තම් ඔයාලට වීඩියෝ එක තව දික් වෙනවා. මම මේ ටීවී එක ගලවන වීඩියෝ එකයි හදන වීඩියෝ එකයි දෙකම දැම්මනා. මද බෝඩ් එකත් මම දැන් මේ විදිහට බෝඩ් එකට සම්බන්ධ කරගන්නවා. මම මද බෝඩ් එක ගැන දාලා මේ විදිහට අල්ල ගන්නවා. ඊට පස්සේ මම LEDs කේබල් 12 volt power cable ඒ ටික සම්බන්ධ කරගෙන ස්විච් එකට එන power cable එකයි 230 එන cable එකයි මේ විදිහට සම්බන්ධ කරගෙන ටේප් ටික ගහලා තිබ්බා වගේ ආයි ටික ෆිට කරගන්නවා. ඔයාලට ස්පීකර් දෙකත් බස්සලා දාගන්න තියෙන යන මොකුත් නැහැ. උස්සලා ගලවලා ගන්න පුළුවන් ඒවත් අද කරන්නේත් ඒ විදිහට. මම දැන් power දීලා TV එක on කරලා ඔයාලට පෙන්නන්න. මම මේ විදිහට ටීවී එක පවර් ඔන් කරගෙන පෙන්නන්න. ඔයාලට පේනවා ටීවී එකේ බෑක් ලයිට් පත් වෙලා තියෙන බෑක් ලයිට් අරන් තියෙන්නේ දැන්. අපි බලමු ටීවී එක අනිත් පැත්ත අරවලා ඩිස්ප්ලේ එක වැඩ කරනවද කියලා. ඔයාලට පේනවා අපේ රිපෙයාර් එක හරි. මම මේක සතියක් විතර චෙක් කරලා කස්ටමර්ට ටීවී එක බාර දෙනවා. ඔයාලට පුළුවන් මේ විදිහට ටීවී එක රිපෙයාර් කරගන්න. ඒත් පැනල් එක නම් ගලවන්න එපා. දන්න ටෙක්නීෂියන් කෙනෙක්ටම දෙන්න. මොකද බ්ලැක් ලයිට් දාගන්න ගිහලා ඔයාලා ටීවී එකේ ඩිස්ප්ලේ එක කඩාගත්තොත් ලොකු වියදමක් යනවා. ටීවී එකක් ගන්න වගේ යයි ඩිස්ප්ලේ පැනල් එකක් ආයි දාන්න. ඒක හින්දා මම දැන් ටීවී එක ඕෆ් කරගෙන කේසින් එක සම්බන්ධ කරගන්නවා. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න share කරන්න. මම මේ විදිහට ස්ක්‍රූ යන ඔක්කොම ටික දාගන්නවායි. ස්ටෑන්ඩ් එක සෙට් වෙන මේ වගේ තැන් තව් තියෙනවා. ඒ තව් ඔයගොල්ලෝ සෙලෝ ටේප් ගාලා වහගන්න ටීවී එක සෙට් කරද්දි. මොකද මේ
ඒවගේ දැන්වලින් ටීව එකතුරට හුණු රිංගුත්තේම ටියගොල්ල බෝඩ් එක ෂෝට් කරොත්තේම බෝඩ් එක සෞත්තුවේ සමාලට හොම හදාගන්න බැරිවෙන්නම ඩමේජ්නවා මේ හුණු රිංගනකින් මං මේ තැන්ටිකස් සෙලෝටප් හල වාගන්නවා මේගේ තවත් අරුතුට ඉස්සරට හම්බෙමු හැමෝටම සුබ දවසා